ඉදන පොලිම්බල මිනිසු ගිල්ල මැරිල වැටන අයගේ තත්වයක් ඇතිවුණ. රුපියල් නැති තත්වයක් ඇතිවුණ. ඕනම තැනක තමන්ගේ ආදායම ඉක්මවා වියදම් කරනව නම් ඉති එදන ප්‍රශ්න ඇතිවෙන්නට පුළුවන්. බදු සමා දා හතරක් මේ කාලය තුළ ක්‍රියාත්මක වෙලා තියෙන. ශ්‍රී ලංකාවාසී ජනතාව දෙදස් විසිහතර අවුරුද්දේ සැප්තැම්බර් මාසේ විසෙක්වෙනදා පැවැත්වෙන ජනාධිපතිවරණයට සූදානම් වෙමින් ඉන්නවා. අපි කුමන තත්ත්වයක් යටතේද මේ ජනාධිපතිවරණයට ගමන් කරමින් සිටින්නේ. 2022 අවුරුද්දේ ඒ මහා අර්බුදයක් රටේ ඇති වෙලා අර්බුදය පුපුරල ගිහිල්ලා දැන් ඒ අවුරුදු දෙකක් ගත වෙලා තියෙනවා. 72ටත් වැඩි. එතකොට මේ අර්බුදයේ ප්‍රතිඵලයක් විදියට අපි දැක්කා 2022 අවුරුද්දේ මැයි මාසේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා පළමුව අගමැති වෙලා දෙවනුව ඔහු ජූලි මාසයේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා වශයෙන් පත් වුණා. එතන මේ ඔහු ඒ අගමැති වෙලා ජනාධිපති වෙලා දැන් අවුරුදු දෙකක් ගත වෙලා තියෙන මේ වෙලාවේ ඔහු ප්‍රකාශ කරමින් සිටිනවා ඔහුගේ අවුරුදු දෙකක දුර කාලය තුළ පුළුවන්කමක් ලැබුණ අය මේ රට තිබුණු ආර්ථික අර්බුදයෙන් මේ තිබිච්ච දරුණු තත්ත්වයෙන් රට ගොඩ ගන්නට. ඔහු කියනවා දැන් තෙල් පෝලිං නෑ, තෙල් ඕන තරම් තියෙනවා, මිනිස්සුන්ට කන්න බොන්න දේවල් ඕන තරම් තියෙනවා, මිනිසුන්ගේ අතමිට යහමින් මුදල් තියෙනවා. එතකොට මේ රටේ ප්‍රශ්න විසඳිලා දැන් ඉතුරු ටිකත් විසඳන්නට ඔවුන්ට අවස්ථාව දෙන්නේ කියලයි. දැන් මේ අර්බුදය පිළිබඳ අපි මුලින්ම විමසා බලමු. දැන් මම වැඩි විස්තරවලට නොගියා වුණත් අපිට මතකයි මේ අර්බුදයේ එක කොටසක් වුණේ රටේ විදේශ විනිමය සංචිතය හිඳියාම. දැන් ඒ වෙලාවේ විවිධ දේවල් මිලදී ගන්නට, ඖෂධ මිලදී ගන්න, තෙල් මිලදී ගන්නට, ආහාර මිලදී ගන්නට රජයට ඩොලර් නැත්නම් විදේශ විනිමය නැති බව ප්‍රකාශ වුණා. ඒ බව පෙන්වුණා. ඒ බව ප්‍රසිද්ධියෙම කිව්වා. දැන් ඒ කියන්නේ සමහර වෙලාවට අපිට මතකයි කියනවා දැන් ඔන්න එක තෙල් නැවක් අපි මේ සතියේ ගන්නවා, ඊළඟ තෙල් නැව ගන්න ඩොලර් මෙච්චර මිලියන් ගාණක් හොයාගන්නට තියෙනවා, ඒක තව සුමාන කීයකටද පස්සේ තමයි හම්බ වෙන්නේ. ඒ තත්ත්වය තුළ තෙල් ලබාදීම, ඉන්ධන ලබාදීම සීමා කරා. අපිට මතකයි ඉන්ධන පෝලිම්වල මිනිස්සු ගිහිල්ලා මැරිලා වැටුණා, ඒ වගේ තත්ත්වයක් ඇති වුණා. එතකොට මේම උනේ රටේ විදේශ විනිමය සංචිතය අඩුවීම නිසා. අපිට මතකයි 2019 අවුරුද්දේ ගොඩබේ රාජපක්ෂ මැතිතුමා බලයට එන වෙලාවේ අපේ විදේශ විනිමය සංචිතය තිබුණා ඩොලර් බිලියන් 7ක් විතර, ඩොලර් කෝටි 700ක් විතර. මේක මේ අන්තිම වෙන විට මේ ප්‍රශ්න ඇතිවන උග්‍ර අවස්ථාව වන විට ඩොලර් මිලියන් 200ට පල්ලෙහාට බැස්සා. ඒ කියන්නේ මේක විනිමය සංචිතය කැඩිලා ගිය, හිඳිලා ගියා, ඩොලර් නැතුව ගියා. අපි ඩොලර් කියලා කියන්නේ මේ සමස්ත විදේශ විනිමය හඳුන්වන්න. ඒව නැති වෙලා ගියා. එතන මේක එක කොටසක් අපේ අර්බුදේ. ඊළඟට අනිත් පැත්තට අපිට මතකයි රුපියල් නැති තත්ත්වයක් ඇති වුණා. රට අභ්‍යන්තරයේ දේවල් කරගන්නට මුදල් නැති වුණා. ඒක නිසා රජය දිගින් දිගට මුදල් මුද්‍රණය කළා. බිලියන් දහස් ගානක රුපියල් මුද්‍රණය කළා. අපේ දළදේශීය නිෂ්පාදනයේ කොටසක් විදියට, ප්‍රතිශතයක් විදියට රාජ්‍ය ආදායම 1977 24%ක් වෙලා තිබිච්ච එක 6%ට බැස්සා 2022 කාලේ වන විට. ලෝකයේ රාජ්‍ය ආදායම අඩුම රටවල් කිහිපය අතර එකක් බවට ලංකාව පත් වුණා. තුන්වෙනි කාරණය තමයි ණය ගන්නවා කියන එක හැමදාම ගත්ත. නමුත් අපි දැකපු දේ තමයි මේ අර්බුදය සිද්ධ වෙන වෙලාවේ විශාල ණය කන්දකට විදේශීය ණය ගත්තොත් විශාල ණය කන්දකට රට යට වෙච්ච තත්ත්වයක් තිබුණා. මා බැංකුවේ අධිපතිවරයා ප්‍රකාශයක් කරනවා අප්‍රේල් මාසේ 12 වෙනිදා අපේ රට බංකොලොත් කියලා. ඇත්ත වශයෙන්ම මේ බංකොලොත් කියන ප්‍රකාශයේ තේරුම අපිට තවදුරටත් ණය ගෙවන්න බැහැ, ණය ගෙවන්න බැරි නිසා අපි අද සිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග කටයුතු කරමින්, ඔවුන්ගේ ඒ වැඩපිළිවෙලේ අපි ගමන් කරමින් මේ තත්ත්වයෙන් එළියට එන්න කටයුතු කරනවා කියන ලෝකයට කරන ප්‍රකාශය තමයි අපේ රට බංකොලොත් කියලා කරපු ප්‍රකාශය. එක පැත්තකට විදේශ විනිමය සංචිතයේ හිඳියාම නිසා ඩොලර් අර්බුදය, අනිත් පැත්තෙන් රුපියල් නැති වෙලා රාජ්‍ය මූල්‍ය අර්බුදය, අනිත් පැත්තෙන් ණය අර්බුදය. දැන් පළවෙනි එක විදේශ විනිමය සංචිතය. දැන් විදේශ විනිමය කියන එක රටකට එන්නේ බාණ්ඩ අපනයනය කරලා විකුණා ගැනීම හරහා
ලැබෙන මුදල් තමයි රටකට විදේශ විනිමය කියලා කියන්නේ. දැන් ලංකාව ගත්තොත් ඊට අමතරව විදේශ වල රැකියා කරන ශ්‍රී ලාංකිකයන් මුදල් ලැබෙනවා. ඒ හරහා යම් කිසි මුදල් ප්‍රමාණයක් ලැබෙනවා. ඒ වගේම විදේශ සංචාරකයන් ලංකාවට එනවා. ඔවුන් විදේශ මුදල් ලංකාවට අරගෙන එනවා. මෙන්න මේ වගේ ක්‍රමවලුත් එනවා. 1978 ඉඳලා අද දක්වාමත් හැම අවුරුද්දකම අපි දකිනවා අපේ අපනයන ආදායමත් ආනයන වියදමත් ගත්තාම ආනයන වියදම අපනයන ආදායම අභිභවා ඇතැම් විට දෙගුණය දක්වා යන තත්ත්වයක් තිබුණයි කියන එක. ඕනම තැනක තමන්ගේ ආදායම ඉක්මවා වියදම් කරනවා නම් ඉතින් එතන ප්‍රශ්න ඇති වෙන්නට පුළුවන්. මේ තත්ත්වය 1978 ඉඳලා දිගින් දිගට අද දක්වාමත් තියෙන තත්ත්වය. අපිට අවසාන වශයෙන් රටට වාසිදායක වෙළඳ පරතරයක් ඇතිවෙච්ච දවස ඇති වුණ අවුරුද්ද 1977. 1977 අපේ අපනයන ආදායම අපේ අපනයන භාණ්ඩ පිටරටයවල අපි උපයාගත්තු ආදායම අත් වශයෙන්ම ආනයන වියදම අභිභවා ගියපු තත්ත්වයක් තිබුණා. එදා අපිට රටට වාසිදායක වෙළඳ පරතරයක් තිබුණා. නමුත් එතන සිට දිගටම තිබුණේ වෙළඳ හිඟයක්. දේශීය නිෂ්පාදනය කඩා වැටෙන ආකාරයට භාණ්ඩ පිටරටින් ගෙන්වීම නිසා තමයි මේ තත්ත්වය ඇති වුණේ. මේක තමයි අපි ඩොලර් අර්බුදයට ගියපු ක්‍රමය. ඊළඟට රුපියල් අර්බුදය රටකට මූලික වශයෙන් තමන්ගේ මුදල් ලැබෙන මූලික ක්‍රමයේ රාජ්‍ය භාණ්ඩාගාරයට ලැබෙන්නේ බදු හරහා. ලංකාවේ බදු ගත්තාම බදු ක්‍රම කිහිපයකින් බදු වෙනවා. බදු උපදවන ප්‍රධාන මධ්‍යස්ථාන තුන රේගු බදු, තීරු බදු, එහෙම නැත්නම් සුරා බදු දෙපාර්තමේන්තුව විසින්, නැත්නම් ආදායම් බදු දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව විසින්. මේ මධ්‍යස්ථාන තුනෙන් තමයි බදු ආදායම උපදවන්නට ඕන. නමුත් අපි දැකපු කාරණය තමයි 1978 ඉඳලා මේ බදු ආදායම ක්‍රමානුකූලව අඩුවේගෙන ගියා. දැන් 78 ඉඳලා මේ අලුත් ආර්ථික වැඩපිළිවෙළක් පටන් ගත්තු කාලේ ඉඳලා අපේ රටේ බදු එක්කෝ සමහර බදු නැති කරලා දැම්මා, සමහර බදු අඩු කරා, සමහර බදු සීමා කරා, බදු වංචා කරා, මේ ආදී වශයෙන් වෙච්ච ක්‍රියාමාර්ග නිසා බදු සමා 14ක් මේ කාලය තුළ ක්‍රියාත්මක වෙලා තියෙනවා. 78 ඉඳලා 2022 දක්වා අවුරුදු 44යි. එතකොට හැම අවුරුදු 3කට සැරයක් විතර බදු සමාවක් දීලා තියෙනවා. ඉතින් එතකොට බදු ගෙවන්නේ නැහැ මිනිස්සු. බදු ගෙවන්නේ නැත්නම් රාජ්‍ය ආදායම අඩු වෙනවා. ඉතින් මේක තමයි 124ක් වෙලා තිබිච්ච රාජ්‍ය ආදායම 1977 දී 2022 වන විට 106ට බැස්සේ. ණය ගැනීම හැමදාම අපේ රටේ සිදු වුණා. උදාහරණයක් විදිහට කියනවා නම් 1977 ලංකාවේ සමස්ත ණය ප්‍රමාණය ඩොලර් මිලියන 743යි. මිලියන මේ අවුරුද්දේ මාර්තු මාසය වන විට ලංකාවේ විදේශ ණය ප්‍රමාණය ඩොලර් බිලියන 37යි. එතන මේ ණය පොඩ්ඩක් මෙහෙම කිව්වොත් මේක පැහැදිලි නැහැ. තව පොඩ්ඩක් හිතන්නට ඕන. මේ ණය සංයුතිය, ණයවල සංයුතිය ගත්තාම මේකේ මූලික වශයෙන් තියෙනවා මිත්‍ර රටවල් වලින්, ජපානයෙන්, ඉන්දියාවෙන්, චීනය වගේ රටවල් වලින් ගත්තු ණය. මේවා ඉතාමත්ම සුළු පොලි අනුපාතික වලට ගන්න ණය. ඊළඟට බහුපාර්ශ්වීය ආයතන, ලෝක බැංකුව, ජාත්‍යන්තර මූල්‍ය අරමුදල, ආසියා සංවර්ධන බැංකුව, මේ වගේ ආයතන වලින් නැවත වතාවක් ඉතාමත්ම මේ අඩු මට්ටමේ පොලි අනුපාතික වලට ගන්න ණය. හැබැයි මේ දෙකටම අමතරව විශේෂයෙන්ම 2007 ඉඳලා අපි ගන්නව ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළෙන් ණය. ඒ කියන්නේ රටවලුනිත් නෙමෙයි, ජාත්‍යන්තර ආයත මේ බහුපාර්ශ්වීය ආයතනවලුනිත් නෙමෙයි, ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළෙන් අපි අරගෙන තියෙනවා මේ සමස්ත ණය බිලියන් 37ක් වෙනකොට එයින් බිලියන් 17ක් නැත්නම් 140 45ක් විතර අපි අරන් තියෙන්නේ මේ ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළ. මේ ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළේ කියන්නේ අපේ ගමේ නගරයේ තියෙන පොලි මුදලාලිට වඩා වෙනස් වෙන්නේ නැහැ. කෙටි කාලයක් තුල අධික පොලියක් 106, 107, 108, 109 මෙන්න මේ වගේ අධික පොලි ගෙවිය යුතු ණය වර්ගයක්. අංගෝ බිලියන් 17ක් විතර ප්‍රමාණය තියෙන මෙහෙම ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළෙන් ගත්තු ණය. මේ ඒ ණය ප්‍රමාණය ගත්තාම මේ මම දැන් 2007 විතර ඉඳලා තමයි මේ ණය ගැනීම ආරම්භ කරන්නේ මූල්‍ය වෙළඳපොළෙන්. ඒකේ බිලියන් 3.5ක් නැත්තම් කෝටි 350ක් විතර තමයි 2007 ඉඳලා 2015 දක්වා අරගෙන තියෙන්නේ. 2015 ඉඳලා 2019 දක්වා කාලය තුළ බිලියන් 13.5ක් අරගෙන තියෙන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා 2015 ඉඳලා 2019 දක්වා කාලය තුළ. අපි ණය ගෙවා ගත නොහැකි අර්බුදයකට ගියේ මේ ද්විපාර්ශ්වීය ණය නිසාවත්,
එම නැත්තම් බෞපාර්ශවී ආයතනවලින් ගත්තු ණය නිසාවත් නෙමෙයි මේ කෙටි කාලයක් තුල ගෙවීමට ගත්තු මේ අති විශාල ණය කන්දරාව නිසා. එතකොට දැන් අපි අර්බුදයට අපේ අර්බුදයට හේතු වුණේ මේ කාරණා තුන. මේ අර්බුද තුන පැන නැගින්නේ කොහොමද? ඩොලර් අර්බුදය නැත්නම් විදේශ විනිමය අර්බුදය කියලා කියන්නේ රටේ ආනයන අපනයන ප්‍රතිපත්තිය නිසා ඇතිවෙච්ච අර්බුදය. අපේ ආනයන අපනයන ප්‍රතිපත්තිය වුණේ රටට ඕනෑම භාණ්ඩයක් ගෙන්විය හැකි ආකාරයේ නිදහස් වෙළඳ ප්‍රතිපත්තියක් මේ රටේ ක්‍රියාත්මක වීම නිසා. ඒක 1978 පටන් ගත්තු නව ලිබරල් ආර්ථික මූලෝපායෙන් පැන නැගපු ප්‍රතිපත්තියක්. දෙක, රාජ්‍ය ආදායම කඩාගෙන වැටීම බදු ප්‍රතිපත්තිය නිසා ඇති වෙච්ච කාරණයක්. බදු අඩු කරන්න ඕනේ කියන ඒ ප්‍රතිපත්තිය පැන නගින්නේ නැවත වතාවක් 1978 ආරම්භ වෙච්ච නව ලිබරල්වාදී ආර්ථික මූලෝපායේ මඟ පෙන්වීම අනුව. අඬ තුන, ණය අර්බුදය. මේ ඊත කාරණා දෙක නිසා ඇතිවෙච්ච ණය අර්බුදය, ණය අර්බුදයේ හරය වෙච්ච නැත්තම් කේන්ද්‍රය වුණේ මේ ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළෙන් ගත්තු ණය. ජාත්‍යන්තර මූල්‍ය වෙළඳපොළෙන් ණය ගැනීමේ ඒ මඟ පෙන්වීම ලැබෙන්නේ මේ නව ලිබරල්වාදී ආර්ථික මූලෝපාය නිසා. එහෙම ගත්තාම අද අපි මුහුණ දෙන අර්බුදයට හේතුපාදක වෙච්ච කාරණා තුනම ජනිත වෙන්නේ නැත්තම් උත්පත්තිය ලබන්නේ මේ නව ලිබරල්වාදී ආර්ථික මූලෝපාය තුලින්. ඒක නිසා අවසාන වශයෙන් මම කියන්නට ඕන, අපි මුහුණ දෙන අර්බුදය අවශ්‍යෙන්ම නව ලිබරල්වාදී ආර්ථික මූලෝපාය විසින් ඇති කරපු අර්බුදයක්. එහෙමත් නැත්තම් මේක නව ලිබරල්වාදයේ අර්බුදය. ඒක නිසා අපි මේ අර්බුදයෙන් එළියට එන්න නම් නව ලිබරල්වාදී ආර්ථික ගමන් මගෙන් එළියට ආ යුතුයි.